Hi everyone. අපේ ගමන හංගලේ ඉඳලා උම්ලින්ලා එකට පටන් ගත්තා. පටන් අරන් අපි උම්ලින්ලා එකට යන්නේ කියලා ලෑස්ති වෙලා උඩට යද්දි බැරියරයක් දාලා තිබ්බා. උඩට යන්න බෑ කියලා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ රිපෙයාර් වැඩ වගයක් යනවයි කියලා, රෝඩ් රිපෙයාර්. ඒ හින්දා අපිට ඒ උඩට ගිහිල්ලා බලන්න ඒ චාන්ස් එක හම්බුන්නේ නෑ. නමුත් අපි දැන් ඉන්නේ මූද මට්ටමේ ඉඳලා අඩි 18,000 ගානකින් තමයි අපි ඉන්නේ දැන්. Very interesting. අපි හැමෝම ලොකු හෝප් එකේ හිටියේ උම්ලින්ලා එකට ගිහිල්ලා එහෙ සීනරි ටික බලමු කොහොමද කියලා. නමුත් ඒ චාන්ස් එක අපි කාටවත් ගිය කාටවත් හම්බුන්නේ නෑ. So sad.